ලියන්නත් හිතන්නත් කලින් කොහෙන්ද මේ භාෂාවෙන් මම රැප් භාෂා පරමේශ්වර භාෂාවෙන් මම තැටි එන්නේ මේ සුදු ඒ කාලේ ගැව්වේ සාස්පානේ ඒකයි මම තොට ළඟ අදටත් බයින්නේ ආසාවෙන්. මත් රකුසව ප්‍රභාගෙන් බේරා දෙන්න කියා ගමේ උන් බර බාර වුණා. මේ ඝර්ෂණ බලේ විනාශ වුණා. තව වදින්න වදින්න ආස වුණා. මම ආසම ගල් බොන්න මගේ විව් එක නිතර විකාර වුණා. පොඩි අකුරු ගොඩක් විශාල වුණා. මම උඹලා වෙනුවෙන්ම පාල වුණා. ගංජා ගැට තිබ්බා හිර ගැට තිබ්බා. මේ සමාජෙ දැක්ක විසඩ තිත තිබ්බා. වාසනාව මගේ ඇතිලිය ඉබ්බා. කුමරි කලම්බ බිම දාම්මං ඉම්බා. උඹලගේ රැප් ක්‍රෝධෙට බරයි. මේ ප්‍රභාගේ රැප් විනෝදෙට බරයි. කැත ඇබ්බැහි වීම මේ ලෝකෙට බරයි. මං ඩිස් කරොත් නම් මුළු ලෝකෙම බලයි. මේ ලෝකෙම අඬයි මං රැප් නැවැත්තුවොත්. ඒ රැප් හුකම් පාළු ඉතිහාසෙට ගත වුණ තොට ළඟ තැටි යන දල් සිසු පැණි කොරා ගාපු දවසක සමාජෙන් තීරණ ගෙනෙයි. ප්‍රභා රැපට හරි කෙනා.